සුබ දවසක් යාළුවනේ. වෙනු ටෙක් YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. This PC open කරගන්න යාළුවනේ. මෙතන යාළුවනේ this PC එකේ Need for Speed කියලා මෙතන පෙන්නනවා යාළුවනේ. මෙතන game files කියන බටන් එක ක්ලික් කරන්න. එතන යාළුවනේ right click කරලා extract here කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන යාළුවනේ yes කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන යාළුවනේ English කියන බටන් එක ක්ලික් කරන්න. මෙතනත් next කරන්න යාළුවනේ. මේකත් next කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන යාළුවනේ ඔයාලා change කියන එකට ගිහිල්ලා this PC කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන යාළුවනේ install කියන බටන් එක ක්ලික් කරන්න. දැන් මෙතන යාළුවනේ install වෙනවා. ඊට පස්සේ යාළුවනේ ගේම් එක ඔයාගේ this PC එකේ පෙන්නනවා. මෙතන යාළුවනේ ඔයාගේ this PC එකේ පෙන්නන්නේ Need for Speed Most Wanted කියලා මම මෙතන යට පෙන්නන්නේ යාළුවනේ. අපි මේක ඕපන් කරගමු. ඔයාලට පෙන්නන්නේ යාළුවනේ ගේම් එක ඕපන් වෙනවා. කිසිම හිර වෙන්නේ නෑ, ලැග් වෙන්නේ නෑ, කෙලින්ම යන්න පුළුවන් යාළුවනේ. මේ තියෙන්නේ යාළුවනේ ඔයාලට හම්බෙන පළවෙනි කාර් එක. ඔයාලට මං ගේම් එක ගහන වීඩියෝ එකක් අරන් එන්නම් යාළුවනේ. ෂෝට් වීඩියෝ එකක් විදියට තමයි යාළුවනේ ඒක දාන්නේ. ඔයාලා මගේ චැනල් එකට අලුත් නම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට ඕල් පේජ් දාගන්න යාළුවනේ. මගේ පරණ යාළුවෝ ටික මගේ අනිත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් මගේ මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. මං ඒකේ ලෝගෝ එකම තමයි යාළුවනේ දාන් ඉන්නේ. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්න සුබ දවසක්. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට ඕනේ මොන වගේ වීඩියෝ එකක්ද කියලා යටින් කමෙන්ට් කරන්න යාළුවනේ. ගිහිල්ලා එන්න යාළුවනේ සුබ දවසක්.